එදා පුංචි රිදී තිරය ලස්සන ගායනයෙන් සරසන්නට ඒ අපූර්ව ටෙලි වෘත්තාන්තයට ඔහු අපූර්ව ගීතයක් ගායනා කළා. එදා ශ්‍රී ලංකා රාජ්‍ය නැටුම් කණ්ඩායමේ අති දක්ෂතම නර්තන ශිල්පියෙකු හැටියට කළ ඒ ප්‍රතිභාව අදත් ඔහු වේදිකාවේ විදහා දක්වනවා. එහෙමනම් ඒ කැලෑ පොච්චේ සිට සිදාදියට අකුරු කරන්නට මංගච්ඡන්නටයි ඔහු සූදානම් වන්නේ. එහෙමනම් අදත් කුස පබාවතියට පෙම් බඳින්නට ප්‍රසංග කලාවට අපූර්ව විචිත්‍රත්වයක් එක් කරමින් අදත් නර්තනයෙන් ඔබේ ජනහද ජයගත් මේ ප්‍රසංග වේදිකාවේ ඔබේ කිරුළ හිමි ඔබේ දයාබර ගායන ශිල්පියාට අපි ඇරයුම් කරමු ඔබේ ගෞරවනීය වේගවත් අත්පොළසන් නාදය මැද සන්තව සමග මෙයසි රාත්‍රිය සරසන්නට මේ ඔබේ හදබැඳි ගායන ශිල්පී සේනානායක වේරලියද්ද. පබාවති පුවතක් යස ආදර අන්දරයක් එල සිරිතට විරිතට ගන්ටා ගැට බෙර නාද නගන දවසක් සිංහල අවුරුද්දේ පුදුමැති අරුමැති හමුවීමක් කුස පබාවති ළඟ බාල මස්සිනා ජයම්පති කුමරුන් කුස පබාවති පුවතක් ජස ආදර අන්දරයක් එල සිරිතට විරිතට ගන්ටා ගැට බෙර නාද නගන දවසක්. පබවත් හද තුල අපුලක් මතු කළ කොණ්ඩ කැවුම් මුහුණක් ආ නිරින්දෙකුවත් නල කුස මුසපත් කළ සෝභමාන අඟනක් ආ සෝභමාන අඟනක් ඇය පබවත් බඳු අඟනක් ආත්මියක රස පබවත් නලලක කාන්තිමත් ලසඳක් කුස පබාවති පුවතක් යස ආදර අන්දරයක් එල සිරිතට විරිතට ගන්ටා ගැට බෙර නාද නගන දවසක්. පබාවති මම ඇලුම් කළා නොව මංගල ඇතුමත්තේ සවන් පෙදි කළඹ නුවන් යුගද දිගු ඇයි අමතක චිත්තේ මම ජයම්පතිය ලඳුනේ සුරුවම් සුවටද බැඳුනේ හුරක් හරක් කරගන්න එපා සිත කොකිස් නිසා ලඳුනේ කුස පබාවති පුවතක් යස ආදර අන්දරයක් එල සිරිතට විරිතට ගන්ටා ගැට බෙර නාද නගන දවසක් සිංහල අවුරුද්දේ පුදුමැති අරුමැති හමුවීමක් කුස පබාවති ළඟ බාල මස්සිනා ජයම්පති කුමරුන් කුස පබාවති පුවතක් යස ආදර අන්දරයක් එල සිරිතට විරිතට ගන්ටා ගැට බෙර නාද නගන දවසක් දවසක්. කොහමද අද හොඳ දවසක්ද? හොඳයි.. සංවත්සර වෙනුවෙන් ඔබට මේ ප්‍රසංගය තිළිණ කරන්න. රයිට්. අපි සෞහෘදයෙන් වෙනුවෙන් ඔය අත් දෙක උස්සලා හොඳ අත් උස්සක් දෙමුද ඔක්කොම ඉහළට දාලා. කො බලන්න ඔක්කොම සියලුම දෙනා හයියෙන්. කෝ මේ හඬ. කියා ගන්න බැරි තරමට, ලියා ගන්න බැරි තරමට, කියා ගන්න බැරි තරමට, ලියා ගන්න බැරි තරමට, අන්ත නසරණයි මා සිත නුඹට බැඳි පෙමින්, නුඹට බැඳි පෙමින්. පාලු නිසල වන පියසක ගලා හැලෙන දිය දහරක, පාලු නිසල වන පියසක ගලා හැලෙන දිය දහරක, පෙන බුබුලක මම දුටු වෙමි ඔබගේ ආදරේ, ආදරේ. කියා ගන්න බැරි තරමට, ලියා ගන්න බැරි තරමට, කියා ගන්න බැරි තරමට, ලියා ගන්න බැරි තරමට, අන්ත නසරණයි මා සිත නුඹට බැඳි පෙමින්, නුඹට බැඳි පෙමින්. හඬා වැටෙන සිතුවිලි නල හමා යන්න බැරි හින්දම, හඬා වැටෙන සිතුවිලි නල හමා යන්න බැරි හින්දම, තවයි සෙනෙහසේ දියදළු පෙම් ලැවුතින්නේ, ලැවුතින්නේ. කියා ගන්න බැරි තරමට, ලියා ගන්න බැරි තරමට, කියා ගන්න බැරි තරමට, ලියා ගන්න බැරි තරමට, අන්ත නසරණයි මා සිත නුඹට බැඳි පෙමින්, නුඹට බැඳි පෙමින්. හොඳයි, මියසිරි රාත්‍රියේ ළඟම ගැන සිටින ඔබ සම්ප්ලව සංගීතයට රස විඳින්නේ. රයිට්. සංගීත කණ්ඩායමට දෙමුද බාන හොඳ අත්පොළසමක් සද්දයකුත් එක්ක එකතු කරලා කෝ මේ සතුට. අනේ ගැටවුනේ. ආහා ආහා හොඳයි හොඳයි හොඳයි. අනේ ගැටවුනේ නිකන් ඉඳපල්ලා ලිඳේ පනිට්ටුව වගේ මගේ හිත, ලිඳේ පනිට්ටුව වගේ මගේ හිත, මගේම බාරි සමග සවාරි මේ, මගේම බාරි සමග සවාරි. යන ඒ කුළුඳුල් දවස අදයි බොලව්, යන ඒ කුළුඳුල් දවස අදයි. ඇදේට ගඩියක් තියා ගියොත් එම මගුල් තුලාවෙන් බඩක් නැතේ බල.. බලා නොඉඳ සනුහරේ රිලා රඟ බලා නොඉඳ සනුහරේ රිලා රඟ රවා බලපන් පනේ සරා සඳ රවා බලපන් පනේ සරා සඳ. අනි ගැටවුනේ නිකන් ඉඳපල්ලා ලිඳේ පනිත්තුව වගේ මගේ හිත. ලිඳේ පනිත්තුව වගේ මගේ හිත. මගේම බාරි සමග සවාරි. මගේම බාරි සමග සවාරි. යන ඒ කුළුඳුල් දවස අදයි. යන ඒ කුළුඳුල් දවස අදයි. සුරා මේරයත් මරාගෙනයි මම කිරා වැටි නිදි මරා සිටින්නේ. ගමේ නැතිව වෙන කොහේ ලගින්නද? ගමේ නැතිව වෙන කොහේ ලගින්නද? තව්තිසාවමයි මගේ කුඩාගේ. තව්තිසාවමයි මගේ කුඩාගේ. අනේ ගැටා වුනේ නිකන් ඉඳපල්ලා ලිඳේ පනිත්තුව වගේ මගේ හිත. ලිඳේ පනිත්තුව වගේ මගේ හිත. මගේම බාරි සමග සවාරි මේ. මගේම බාරි සමග සවාරි. යන ඒ කුළුඳුල් දවස අදයි බොලව් යන ඒ කුළුඳුල් දවස අදයි. යන ඒ කුළුඳුල් දවස අදයි බොලව් යන ඒ කුළුඳුල් දවස අදයි. හොඳයි. ගැටවුනේ මොකද? බහින්න දෙනවද? හොඳයි, මම හිතන්නේ වේදිකාව උඩට තමයි පේන්නේ මොනතරම් විශාල අත් ගොඩක් අපිට ආරාධනා කරනවා, ආයාචනා කරනවා සේනානායක වේරලියද්ද කලාකරුවට වේදිකාවෙන් සමු ගන්නට ඉඩ දෙන්න එපා. තවත් එක ගීතයක් ඔවුන් වෙනුවෙන් ගායනා කරවන්න කියලා. එහෙමනම් ඔබේ බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉටු කරන්නට අපි ආරාධනා කරමු. එහෙමනම් ඉල්ලුවා වගේ ඔක්කොම එකතු වෙලා දෙන්න බලන්න හයියෙන් හොඳ අත්පොළසන් නාදයක් යළිත් සන්ෆ්ලවර්ස් සමග ඔබේ ආදරණීය ගායන ශිල්පී සේනානායක වේරලියද්ද. දුකම කොයිතරම් සතුටක්ද? ඔබට සතුටුද? ඔව් ඔබේ සතුට ඔය අත් දෙක දාමු ඉහළට. ඔක්කොම ඉහළට. ඔක්කොම. වාඩිලා ඉන්න මහත්තුරුත් අත් දෙක එකතු කරමු. අපි එකතු වෙලා. එකතු වෙමු ඔක්කොම. එක මුතුකමයි මේ රටේ වටින්නේ. බොහොම ලස්සනයි. අපි අහමු මේ ගීතය. පෙරුම් පුරාගෙන ආ සංසාරේ පැතුමද සුණු විසුණුව වැටුනේ. කාටද රිදුනේ කවුරුද හැඬුවේ දුම්රිය මොහොතක් නතර වුණේ. පෙරුම් පුරාගෙන ආ සංසාරේ පැතුමද සුණු විසුණුව වැටුනේ. කාටද රිදුනේ කවුරුද හැඬුවේ දුම්රිය මොහොතක් නතර වුණේ. මලක් මගේ රොන් සුවඳ වගේ ජීවිතයේ සුව අපමණ මේ. මලක් මගේ රොන් සුවඳ වගේ ජීවිතයේ සුව අපමණ මේ. දොලක් මගේ දිය දෝත වගේ ජීවිතයේ අම සිසිර දැනේ. පෙරුම් පුරාගෙන ආ සංසාරේ. විසුණු විසුණුව වැටුනේ. කාටද විකුණු කවුරුද හැඬුවේ දුම්රිය මොහොතක් නතර වුණේ. නෙතග කඳුලැලි පිරුණාදෝ සිතට දරා ගනු බැරි දුක් වීදෝ. වරක් නෙතග කඳුලැලි පිරුණාදෝ සිතට දරා ගනු බැරි දුක් වීදෝ. දිවිය මොන තරම් සුන්දර දෝ දුකම කොයි තරම් සතුටක් දෝ. පෙරුම් පුරාගෙන ආ සංසාරේ පැතුමද සුණු විසුණුව වැටුනේ. කාටද රිදුනේ කවුරුද හැඬුවේ දුම්රිය මොහොතක් නතර වුණේ. පෙරුම් පුරාගෙන ආ සංසාරේ පැතුමද සුණු විසුණුව වැටුනේ. කාටද රිදුනේ කවුරුද හැඬුවේ දුම්රිය මොහොතක් නතර වුණේ. ඒ ප්‍රසංග වේදිකාවෙන් සමුගන්නේ ඔබේ ආදරණීය හදබැඳි ගායන ශිල්පී සේනානායක වේරලියද්දයි..